සුබම සුබ දවසක් වේවා. ඉතින් ඔන්න ගෙනල්ලා තියෙනවා සුපිරිම සුපිරි කට් එකක් අපේ පාරිභෝගිකයන් හට අපි DAD Enterprises ආයතනයේ. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න පැහැදිලි කිරීමක් එක්ක ලස්සනම ලස්සන සුපිරිම කට් එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ කට් එක පොඩි ළමයිගේ පොඩි කලිසම් මහන එකක්. ඉතින් ගෙවල් වලට වෙලා කීයක් හරි පොඩියට ගේමක් ගහලා කීයක් හරි හොයන කට්ටියට මේ වීඩියෝ එක කරන්නේ. මොකද මේ අපෙන් තොග අරන් ගිහිල්ලා මහන කට්ටියගේ අයිටම් අපිට ගෙනල්ලා පෙන්නුවම අපිටත් සතුටුයි මේ අපේ රෙදි වලින් මේ වගේ දේවල් කරනවා කිව්වම. මේ බලන්න පොඩි කට් එක. මේ කලිසම තමයි මහන්නේ මේ සුදු පාට කට් එකෙන්. මේ බලන්න මේ කලිසමට ලොකු වැඩ කොටසක් නැහැ. මේ ඉලාස්ටික් තුන් පැත්තට ගහලා කලිසම මේක ඕලොක් එකේ ගිහිල්ලා නෝමල් මැෂින් එකේ මහලා තියෙන්නේ. මේ කලිසම් බලන්න මේ පාට කලර්ස් වලින් ගහලා තියෙන ලස්සන මේ අලුත උපත ලබන පොඩි ළමයිට මහන කලිසමක්. ඉතින් මේ තියෙන කට් එක, කට් එක පෙන්නන්නම්. මේ තියෙන කට් එක, මෙන්න මේ කට් එකෙන් තමයි ගහන්නේ. මේ අපේම රෙදි වලින් අරන් ගිහිල්ලා අපේම පාරිභෝගිකයෝ මහන ඇඳුම් තමයි මේ ඔයගොල්ලන්ට පෙන්නන්නේ. පැහැදිලි කිරීමකින් පෙන්නලා ඔයගොල්ලන්ට අපේ අයිටම් අරගන්න පුළුවන්. ඉතින් දැන් එන්නේ ඉස්සරහට එන්නේ අප්‍රේල් සීසන් එක. ඉතින් මේ වගේ මේ පාට තුන හතරකින් ඕලොක් එක ගහලා පැක් එකට ලස්සනට දාලා මේක විකුණනවා කට්ටිය අපෙන් අරන් ගිහලා මේ ලොකු ප්‍රමාණයකින් මහන්න පුළුවන්. මේ කට් එක කිලෝ එකකින් ලොකු ප්‍රමාණයක් මහන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ගන්න මේ කලිසම ගහන්න මේ කලිසම කට් එකෙන් තුන හතරක් කපන්න පුළුවන්. මේ කට් එක ලොකුයි. මේ කෑල්ල පෙන්නන්නම් මං ඔයගොල්ලන්ට. මේ බලන්න මේ බ්ලොක් එක අරන් ආවොත් ඔයගොල්ලන්ට තියලා බලලම ගෙනියන්න පුළුවන්. මේ කට් එක පැහැදිලිව තියෙනවා. ඉතින් මේ බලන්න මේ ලස්සනට පාට සුදු පාට කට් එකේ පාට නූලෙන් ඕලොක් එක ගිහිල්ලා තියෙනවා. මේ සිම්පල් වැඩක් තියෙන්නේ. මේ ගෙවල් වලට වෙලා කීයක් හරි හොයන්න දඟලන අම්මලා නංගිලා අක්කලා එතකොට මහන්න දන්න සියලුම දෙනා මේක කට් එක අරන් ගිහිල්ලා ඔයගොල්ලන්ට මහ ගන්න පුළුවන්. මේ පොඩි ළමයිට ගහන කලිසම බලන්න ලස්සන එකේ මේ කලිසම ගහන්නේ ඔයගොල්ලන්ට පුළුවන්. ඉතින් මේක අරන් ගිහිල්ලා ඔයගොල්ලන්ට වැඩක් කරගන්න පුළුවන්. ඉතින් මේ කට් එක තියෙනවා අපි ගාව. අපි මේ කලිසම විකුණන්නේ නෑ, අපි මේ කට් එක විකුණනවා. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට මේ කට් එක ගන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ට ලංකාවේ ඕනම තැනකට ගෙන්න ගන්නත් පුළුවන්. තැපැල් පොඩි පොඩි හිරවීම් ටිකක් තිබ්බා. දැන් ඔක්කොම විසඳගෙන යන ගමන් තැපැල් ඕඩර්ස් දාපු කට්ටියගේ ප්‍රශ්න ටික ඔක්කොම හරි. මොකද අපි දෙසැම්බර් මාසේ තැපැල් දැම්මේ නැති නිසා මේ ජනවාරි මාසේ දෙසැම්බර් මාසේ තැපැල් ටික තමයි අපි මේ මාසේ පිළිවෙලක් කරලා යවුවේ. දැන් පිළිවෙලට ඔයගොල්ලන්ට තැපැල් ප්‍රශ්නෙත් විසඳිලා තියෙන්නේ. ඉතින් මේ කට් එක ගන්න පුළුවන් ශ්‍රී ලංකාවේ විශ්වාසනීයම කොටන් ලේස් ඇන්ඩ් කට් පීසස් ආයතනය DAD Enterprises අපිට කතා කරන්න. අපේ හොට්ලයින් එක 078 527 94 10, WhatsApp 076 360 14 21. ඉතින් පොඩියට ගේමක් ගහන ගෙවල් වලට වෙලා ඉන්න මැෂින් එකක් තියෙන මහන්න දන්න ඕනෙක් කෙනෙක්ට පුළුවන්. මේ ලොකු වැඩ නෙමෙයි, ලොකු ලොකු දේවල් නෙමෙයි, මේ ලස්සනට මහලා තියෙනවා. මේ නූල විතරයි වෙනස් කරලා තියෙන්නේ. කිසිම රිබ් ලයින් එකක්.